අම්මලාට කරන්න පුළුවන් ලොකු හාස්කමක් නේ ඕක නේ. දැන් තනපුඩුව ඇතුලේ මොනවාද තියෙන්නේ? රතු පාට සිනි ගඳ ගහන දුගද හමන ලේ. එහෙමනේ? එහෙමයි. පුඩුවෙන් එළිය පොඩි එකා කට තියෙනකොට මොනවාද එන්නේ? සුදුයි, හරි රහයි, හරි ගුණයි, හරි පෝෂණීය. දරුවා බලන් ඉදි වැඩෙනවා. කිරි. හාස්කමක් නෙමේද? තනපුඩුව සැත් උඩකින් පළුදු කරොත් එන්නේ කිරිද ලේද? ලේ. ලේ. කොතනින්ද ඔය කිරි ටික ලේ වෙන්නේ? කන්වර්ට් වෙන තැන කොතනද? හාස්කමක් නෙමේද අම්මා? පොඩි එකා තුරුල් කරගන්නකොට කැකෑරෙන ලේ ටික කිරි වෙනවනේ. එහෙමයි. මුළු ලෝකෙම සත්තුන්ගෙත් එහෙමයි. මිනිස්සු අම්මා කියන තැනට ඒ සෙනෙහසට ඒක කිරි වෙනවා. ඒවා හරි විස්මිතයි හොඳ. ඒවා හරි විස්මිතයි. මේ කියන වචනයක් ගානේ මුනාගේ හයියෙන්ද? ඒ කිරිවල. මිනිස්සු මේවා බොහොම ඉක්මනට අමතක කරනවා. අවුරුදු 20 පැන්න ගමන්, අවුරුදු 15 පැන්න ගමන්, අවුරුදු 20ට උඩින් ජීවිතේ මතක නෑ මිනිස්සුන්ට. මිනිස්සු කතා කරන්නේ අවුරුදු 20න් මෙහා ජීවිතේ..